පළමු පාඩම කොරියානු භාෂාව පිළිබඳව හැඳින්වීම. කොරියානු භාෂාවේ ඉතිහාසය පිළිබඳව අපි ටිකක් කතා කරමු. ක්‍රිස්තු වර්ෂ 1443 වන විටත් කොරියානුවන්ට නියමිත භාෂාවක් තිබුණේ නැහැ. ඔවුන් භාවිතා කළේ ඉදු නමින් හඳුන්වන චීන භාෂාවයි. මේක ලිවීමට හා භාවිතයට ටිකක් අපහසු නිසා සේජෝන් රජු විසින් ක්‍රිස්තු වර්ෂ 1443 දී ලොව උසස්ම අක්ෂර යන අර්ථය ඇතිව හංගල් නමින් හඳුන්වන කොරියානු හෝඩිය නිර්මාණය කළා. කොරියානු හෝඩිය පිළිබඳව දැන් අපි අධ්‍යයනය කරමු. කොරියානු හෝඩිය හංගල් අක්ෂර 40කින් සමන්විත කොරියානු හෝඩියේ ස්වර අක්ෂර 21යි. ව්‍යංජන අක්ෂර 19යි. ස්වර අක්ෂර 21 මූලික ස්වර 10ක් තියෙනවා. ද්විත්ව ස්වර 11ක් තියෙනවා. ව්‍යංජන අක්ෂර 19 මූලික ව්‍යංජන අක්ෂර සහ ද්විත්ව ව්‍යංජන අක්ෂර 14කින් තියෙනවා. දැන් අපි කොරියානු හෝඩියේ මූලික ස්වර 10 හඳුනා ගනිමු. මූලික ස්වර කිබෝන් මොවං. කොරියානු හෝඩියේ මූලික ස්වර 10ක් තියෙනවා කියලා මම කිව්වා. ඉතින් මේ හැම අක්ෂරයක්ම තනියම ශබ්ද කර හැකි අක්ෂරයන්. ඒත් මූලික ස්වරයක් කියන වචනයක් ලිවීමේදී බිඳුව අර්ථය ඇති ලියන අක්ෂරය සමග තමයි ලියා දක්වන්නේ. කොරියානු හෝඩියේ මූලික ස්වර තමයි මේ ආ, ඕ, ඕ, යෝ, ආ, යා, යෝ, ඌ, යූ, ඊ. කොරියානු හෝඩිය කොරියානු භාෂාවේ ස්වරයක් තනිවම උච්චාරණය කළ නොහැකි අතර උච්චාරණය කිරීමට ව්‍යංජනයක් හා ස්වරයක් එකට සම්බන්ධ විය යුතුයි. මේ වගේ ව්‍යංජනයකට ස්වරයක් සම්බන්ධ වන විට සිරස්ව ඇති ස්වර ව්‍යංජනයට ඉදිරියෙන් ලියන අතර තිරස්ව ඇති ස්වර ව්‍යංජනයට පහළින් ලියවෙනවා. ස්වරයකට ආවේනික හඬ උච්චාරණය කිරීමේදී එම ස්වරය සමග බිඳුව යන ව්‍යංජනය සම්බන්ධව ලියවෙනවා. ආ, ඕ, ඕ, යා, යෝ, ඌ. අපි උදාහරණ කිහිපයක් බලමු. ආයි ළමයා, ඉව් හේතුව, උයු කිරි, යෝ නරියා, ඔයි ගකින්. කොරියානු අකුරක් ලියනකොට පැහැන හැසිරවීමේදී ඉහළ සිට පහළටත් වමේ සිට දකුණටත් පමණක් ලිවිය යුතු අතර කිසිම විටකදී පහළ සිට ඉහළට හෝ දකුණේ සිට වමට ලියන්නේ නැහැ. අපි දැන් මූලික ව්‍යංජන 14 හඳුනා ගනිමු. කියොක්, අල්කයන්න, අල්ගයන්න, නියන්, අන්නයන්න, තිගත්, අල්තයන්න, අල්දයන්න, රියල්, අල්ලයන්න, අල්රයන්න, නියම්, අල්මයන්න, අල්පයන්න, අල්බයන්න, සියොත්, අල්සයන්න, ඉහන්, බිත්තුව, ජියත්, අල්ජයන්න, ජියත්, අල්චයන්න, හියත්, මහප්‍රාණ අල්කයන්න, තියත්, මහප්‍රාණ අල්තයන්න, පියත්, මහප්‍රාණ අල්පයන්න, හියත්, අල්හයන්න. කොරියානු හෝඩියේ ශබ්ද දෙකක් ඇති ස්වර දැන් අපි බලමු. හ, ග, ල, ර, ච, ජ, ත, ත, හ, බ. මූලික ස්වර හා ව්‍යංජන සම්බන්ධ කිරීම. මූලික ස්වර 10යි, මූලික ව්‍යංජන 14යි. ව්‍යංජනයකට ස්වරයක් එකතු වන හැටි දැන් අපි බලමු. ව්‍යංජනයක් හා ස්වරයක් එකතු වෙලා අකුරක් හැදෙනවා.
එසේ ව්‍යංජනයකට ස්වරයක් සම්බන්ධ වන විට සිරස්ව ඇති ස්වර ව්‍යංජනයට ඉදිරියෙන් ලියන අතර තිරස්ව ඇති ස්වර ව්‍යංජනයට පහළින් ලියවෙනවා. ආ, කා, කෝ, කෝ, කු, කු, ඊ, කී. මූලික ස්වර හා ව්‍යංජන සම්බන්ධ කිරීම. කා, කියා, කෝ, කියෝ, කෝ, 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 කියෝ, කා, කී. තවත් මූලික ස්වර හා ව්‍යංජන සම්බන්ධ වන හැටි බලමු. මා, ම්යා, මෝ, ම්යෝ, මෝ, ම්යෝ, මූ, මියු, මා, මී. මූලික ස්වර හා ව්‍යංජන ඇසුරින් වචන ලියලා බලමු. ආගී, ළමයා, කොගී, මස්, යාකු, බේස්බෝල්, නා, මම, නෝ, නුඹ, නෙයි, වයස, කඩා, යනවා, ඔදා, එනවා, කුඩු, සපත්තු, උරි, අපේ, ඔරි, තාරාව, රදියෝ, රේඩියෝව, මු, රාබු, ඔරි, කිස, ඔමොනි, අම්මා, පී, වැස්ස, කනානා, කෙසෙල්, පදා, මුහුද, සදා, මිලදී ගන්නවා, සගොරි, හතර මංහන්දිය, අයිසා, වෛද්‍යවරයා, චදා, නිතිරෙනවා, චොගි, අතන, අබුජි, භාත්තා, හනා, එක, හොරි, තුනටිය. කොරියානු හෝඩියේ සංයුක්ත ස්වර පිළිබඳව විමසා බලමු. සංයුක්ත ස්වර කොරියන් භාෂාවේ ඇති මූලික ස්වර 10ට අමතරව එම ස්වර දෙකක් හෝ තුනක් එකට එකතු වී සෑදෙන සංයුක්ත ස්වර 11ක් තියෙනවා. ඒවා මූලික ආකාරයෙන්ම ව්‍යංජන සමග සම්බන්ධ වී අකුරු හැදෙනවා. ඒ, ඒ, වේ, වේ, යේ, යේ, වේ, වෝ, වී, අයි, වා. ව්‍යංජනයට සංයුක්ත ස්වරයක් සම්බන්ධ වීම. ඒ, කේ, වී, වී, වෝ, කෝ, වේ, ක්වේ, යේ, යේ, වා, ක්වා. උදාහරණ. කගේ, කඩය, ත්‍රී, පිටුපස, සිකේ, ඔරලෝසුව, නොරේ, ගීතය, ත්වේජී, පුරා. සංයුක්ත ව්‍යංජන පිළිබඳවත් විමසා බලමු. උදාහරණ. චාරි, වර්ග, ගස්සී, කෙල්ල. 감사합니다. 안녕히 가세요. Thank you for watching, and we'll see you in the next video. Goodbye.